ගත්තා. ඕක මොකක්ද? මේක තමයි ලෝකේ. හරි. එතකොට අපි ගුවනේ බෝට්ටුවේ යනකොට ගුවන් ගෙයිලා ඈ ගුවන් ගිහිලා ගුවන් යානාවේ ගිහිල්ලා. මේක කොයිද? අන මේ මෙක්සිකෝ, මේක ඇමරිකාව, මේක කැනඩාව. මේක මොකද? ඒකත් ඇමරිකාවේ කෑල්ලක්. මේක මොකද? කෝ බලන්න. කොයි පාට? ඒ ගවතමාලා. මේක මොකද? ඒත් මෙක්සිකෝමයි. අනේ කවි ගිහිල්ලා ලිප නිමලන්න ටක් ගාලා. ලිප නිමලන්න. ඔව් ලිප නිමන්න. වෙන මොනවත් අල්ලන්න එපා ලිප නිමන්න. ආ බොහොම හොඳයි. හරි එන්න රටවල් බලමු අපි. මේක රුසියාව. රුසියාව. මේක මොකද? චීනය. මේක කොයිද? මොංගෝලියාව. මායා කුඩම්මා. මායා කුඩම්මා මොංගෝලියාවෙන්. මේ මොකද? කසක්ස්තාන්. කියන්න පුළුවන්ද? ඔව්. කොහොමද? කසක්ස්තාන්. මේක මොකද? කෝ කෝකද? ඒක කවි දන්නවා. අම්මා කියන්නේ. කවුද එහෙ ඉන්නේ? ශාරුක් ඛාන් ඉන්නවා. එතකොට කොහෙද ඒ? ඉන්දියාව. ඉන්දියාව. ඉන්දියාව එක. ඒ ඉන්දියාව. ගොඩක් රටවල් තියෙනවා නේද? ඔව්. මේ එක. ඒක එංගලන්තේ. අත්තා ඉන්නේ එහෙ, චප්පා ඉන්නේ එහෙ, අප්පච්චි අත්තා ඉන්නේ එහෙ. දිල් දිල්ලු ඉන්නේ මෙහෙ. දිල්ලු හරියටම ඉන්නේ කො දිල්ලු ඉන්නේ? මෙතන ඩැලස් වල. ඩැලස්. තව කවුද ඉන්නේ? පුචි අත්තා. පුචි අත්තා ඉන්නේ මෙහෙ. කොතනද? මේ කොයිද? ඒක මං දැන් කිව්වා ගෞතමාලා. ගෞතමාලා. මේක මොකද? ඉක්වඩෝර්. ඉක්වඩෝර්. මේ මොකද? ඒ වෙනෙසුවෙලා. මේ මොකද? බ්‍රසීල්. බ්‍රසීල්. ඔව්. බ්‍රසීල් නා. අන්න හරි අපි බ්‍රසීල් නට් කනවා නේද? මේ මොකද? කෝ කෝකද? දම් පාට එක? බොලිවියා. මේක මොකද? ආජන්ටිනා. පෙරු. මේක චිලි. චිලි. සුරිනාම් මං හිතන්නේ.